ගොඩක් දෙනෙක් අහලා තිබ්බ ප්‍රශ්නයක් තමයි කොහොමද මම මගේ කර්ස් එක වටේට highlight එකක් apply කළේ කියන එක ගැන. ඒකට විසඳුමක් විදිහට තමයි අද මම මේ වීඩියෝ එක ඔයාලට ගේන්නේ. ඉතින් අපි යමු වීඩියෝ එකට. මේ වෙනකොට ගොඩක් YouTubersලා ඒගොල්ලොන්ගේ screen එක record කරන්නේ pro version screen recorders වලින්. ඉතින් මේ cursor highlighter කියන feature එක ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා pro version screen recorders වල. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද අපි මේ recorder app එකක් නැතුව අපේ cursor එක වටේ highlight කරගන්නේ කියන එක ගැන. ඉතින් දැන් මම මගේ web browser එක open කරගන්නවා. ඊට පස්සේ ඔයාලා Google එකේ search කරන්න auto hotkey කියලා. ඉතින් මම මේ website එකට යන link එක පහළ description area එකේ දාලා තියන්නම්. දැන් මම auto hotkey website එකට යනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයාලට මේ website එක බලා ගන්න පුළුවන් වෙන්නේ. දැන් මම යන්නේ මේ auto hotkey app එක install කරගන්න. ඒකට ඔයාලා මේ download කියන උඩ click කරලා download current version කියන එකට යන්න. දැන් මම මේ setup එක download වුණ location එකට යනවා. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට මේ setup file එක බලා ගන්න පුළුවන්. දැන් මේක උඩ double click කරන්න. ඊට පස්සේ yes කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලා මේකේ express installation කියන එකට යන්න. දැන් ඔයාලා මේකෙන් exit වෙන්න. දැන් මම යන්නේ cursor highlighter file එක download කරගන්න. පහළ තියෙන description එකේ link එක click කරලා ඔයාලට පුළුවන් මේ file එක download කරගන්න. දැන් මම මේ file එක download වුණ location එකට යනවා. දැන් ඔයාලා මේ file එක උඩ double click කරන්න. ඊට පස්සේ මෙතන yes කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන cursor එක වටේට highlight වෙලා තියෙනවා. දැන් අපි බලමු කොහොමද මේ highlight එක customize කරගන්නේ කියලා. ඔයාලගේ task bar එක පහලින් බලා ගන්න පුළුවන් ඔයාලට මෙන්න මේ විදිහට cursor highlighter icon එක. ඉතින් ඒක උඩ right click කරායින් පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට menu bar එකක් බලා ගන්න පුළුවන්. ඉතින් එතන තියෙන settings කියන එකට යන්න. මේ තියෙන මේකේ settings panel එක. ඉතින් මේක ඔයාලට මෙන්න මේ විදිහට settings ගොඩක් බලා ගන්න පුළුවන්. ඒක ඔයාලා දැන් යන්න highlight settings කියන එකට. ඔයාලට පුළුවන් මේ highlight එකේ size එක සහ color එක මෙතනින් වෙනස් කරගන්න. ඉතින් මම මේක width එකටයි height එකටයි 80 දාගන්නවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට මේ cursor highlight එකේ size එක අඩු කරගන්න පුළුවන්. දැන් අපි බලමු කොහොමද මේකේ color එක වෙනස් කරගන්නේ කියලා. ඉතින් මෙතන choose the highlighter color කියනකොට double click කරලා ඔයාලට කැමති පාටක් දීලා okay කියන එක දෙන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට මේකේ color එක වෙනස් කරගන්න පුළුවන්. දැන් අපි බලමු මේකේ තියෙන වෙනත් features මොනවද කියලා. ඊළඟට තියෙන setting එක විදිහට අපිට highlight left click බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතන show a different highlight when you left click කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඔයගොල්ලෝ left click කරද්දී cursor එකේ highlight එක රෝස පාට වෙනවා. ඉතින් මේකත් පුළුවන් ඔයාලට කලින් එක වගේම customize කරගන්න. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට පුළුවන් highlight right click කියන එකත් customize කරගන්න. මේක යටින් ඔයාලට තවත් settings ගොඩක් බලා ගන්න පුළුවන්. ඉතින් එයා picture settings, focus settings සහ hotkeys කියලා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේක general කියන එකට ගියන් පස්සේ ඔයාලට පුළුවන් මේ highlight එක වෙනස් කරගන්න. ඉතින් picture file කියන එකට ගියාට පස්සේ ඔයාලට පුළුවන් ඕගොල්ලෝගේ ළඟ තියෙන කැමති picture එකක් cursor එක වටේට apply කරගන්න. ඉතින් දැන් මේකේ වැටෙන්නේ පෑන. ඉතින් focus කියන එකට ගියන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඕගොල්ලෝගේ cursor එක වටේ තියෙන ටික විතරක් හරියටම focus වෙලා පේන. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් මෙන්න මේ cursor එක customize කරගන්න. දැන් අපි බලමු කොහොමද මේකේ තියෙන settings වෙනස් කරගන්නේ කියලා. focus settings කියන එකට ගියාට පස්සේ ඔයාලට පුළුවන් focus mode එකේ තියෙන settings ටික වෙනස් කරගන්න.
ඉතින් අපි යමු picture setting කියන එකට. මෙතනින් ඔයාලට පුළුවන් කැමති picture file එකක් add කරගන්න. මෙතෙන්ට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් pen එකේ size එක සහ color එක අපිට වෙනස් කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපි cursor highlight එක use කරගන්නේ. මේ වීඩියෝ එක හොඳයි නම් මේ වීඩියෝ එකට like කරන්න, share කරන්න, ඒ වගේ මේ channel එක subscribe කරන්න. ඕගොල්ලෝ හැමෝටම සුබ දවසක්.